ඔලු අස්වද්දනවා මුන් නිරේ ගියත් මට දුකක් නෑ. යම රජ්ජුරුවන්ටත් මගේ ට්‍රැක් අස්වෙනවා. ඉන්නකම් විඳලා මැරියා රෙන පුකට මොකට කැටයන්. උඹලත් මිනිස්සුද යකෝ ගැව්වා කියලා කැටය. මගේ වදන් ගලයි මොළ බැර වෙන්න. මේ වැව්වට තේරෙන්නේ නෑ දරුවන්ට. මාරයත් කරේ තියන් යුද්ධ කරා මං එකා එකා මර මරුවන්ට. නාත්තා නාත්තා ඊට කලින් මේ බලන් මේ පොන්නේ උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අවි ආමර් මං කබ්බෝ තලම්පති කාපර්. ඇවට සවුත් සයිඩ් රැළේ යක්ෂයා. වචන මැෂින් ගන් මෝටර්. 1000ක් උපන්දිනේ පරිවාස බාරේ ඊට පස්සේ කිව්ව වගේ බූස්සේ. රළා අත ගාපු බැල්ලේ කිරි කැට ගාපු මට කොහොමත් බඩ ගන්න කාලේ ඉඳන් උෂ්ණය. තාන තනා තඳේ ඔන්න යටින් දෙකක් වැනේ. බොල සීල් කියලා ගත්ත බඩුවේ කිරියනවලු තනේ. ආණ්ඩවනේ මුර්ගා මැනියෝ පිහිටයි දුර්ගා. අනේ උක පැඤ පද රැප අය ඉතින් කාසි නිසා කැප මස් දලු කඩන් ගිය ගිරි කැපෙන කංගාන රැප මහා උන්ගේ පින්බත් කකා මරදාන කැරියේ දැක්කා හුතෝ මම ණය ගෙවන් යන්නේ විජය රාමෙන් හැරිලා වන්නියද මෙඩෝ අංගුව වන්නව නටන්නේ කන් උඩ දැගිය ගහන් කයි දන් කුඩ මේ අරන් එන්නේ මගේ පංගුව හුවර වලව්වේ නඹර කෙලි මගේ ඩිස් කාලා එක නිදි බේබිගෙන් ඉල්ලන් දිය කරන් බීපන් ඌ පොඩ්ඩක් හරි. ඉගෙන දෙයි කරන්න එපා මට ඉන්දිය. උඹලා මාව දන්නේ ස්මෝක් කන්නේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටම මුළු ජීවිතේ. මම මේ දුකට නටන්නේ.